ඉතින් කොළඹ ලොකු වැඩක් තිබෙත් නැති නිසා වන් ගෝල් ෆේස් එක පැත්තේ කැරකමු කියලා ගිහපු වෙලාවක දැනුණ බඩගින්න නිසා පොඩ්ඩක් මැක්ඩොනල්ඩ්ස් එක පැත්තේ ගොඩ වුණා. එතකොට තමයි බැලුවේ ෆුට් ලොං එකක් කන්න කියලා මෙනු එකේ සර්ච් කරද්දී මැක්ඩොනල්ඩ් එකේ මැක් එකෙන් ඔෆර්ස් වගේක් දීලා තිබ්බා. මොකක්ද කියනවා ඔෆර්ස් එක? චිකන් රැප් රෙගියුලර් එකයි චිකන් වින්ග්ස් 3යි රෙගියුලර් පෙප්සි එකයි. ඉතින් ඒක ඕඩර් කරලා මම ආතල් එක එළියට බැල්කනියට වෙලා ඉඳන් ඉද්දී වෙන්න මෙහෙම ගෙනල්ලා දුන්නා. ඕක දිගරන ටිකක් ගේමක් දෙන්න ඕනේ. ෆුට් ලොං එකත් මේ වගේ කවර් එක තමයි එන්නේ. හැබැයි ෆුට් ලොං එකට පොඩි පිහියක් එකක් දෙනවා. ෆුට් ලොං එක කපන්න මේක එච්චර දිග නැති ඉඳ පිහිමකුත් නැහැ. රොටි එක කොතලා ඇතුලේ මයොනීස් දාලා ස්පයිසි සෝස් මොකක්ද සේවරි සෝස් වගේ දාලා තිබ්බා. ඒ වගේම තමයි මේකත් එක්කම ඇතුලෙන් එනවා සලාද වගේක් එනවා බෙල් පෙපර්ස් තිබ්බා අය චිකන් ෆ්‍රයි ක්‍රිස්පි චිකන් වගේක් තිබ්බා ටිකක් ස්පයිසි ලෙවල් එකකට තමයි තියෙන්නේ සෝස් එකක් දාන්න හිතලා සෝස් එක දාලා කෑමම සමන සෝස් දාලා එහෙම කන්නේ නැහැ මොකද ඒක කෑම එක රසයෙන් මැරෙනවා සෝස් දාපුවාම ඒ වුණා මේ සෝස් එක දාද්දි මැක් එකේ සෝස් එක වෙනම රහක් තිබ්බේ නිකන් ඇඹුලට හුරු රහක් තිබ්බේ මේ ටොමැටෝ සෝස් එකේ ඒකත් එක්ක පොඩි රස වැඩි වුණා සෝස් එකම සෝස් එක පාවිච්චි කරන්න ගත්ත එක දිගටම සාමාන්‍ය මැක්ඩොනල්ඩ්ස් KFC ලා දැන් මේ ඔෆර්ස් දෙන එක නවත්තලා තියෙන්නේ ඉතින් මට අහම්බෙන් සෙට් වුණ මේ ඔෆර් එක ඇත්තටම වටිනවා 950ට චිකන් කෑල්ලත් කණ්ඩ ලෝබයි හොඳට උණුනුවේ ක්‍රන්චි විදියට තමයි චිකන් කෑල්ලත් තිබ්බේ පහුගිය දවස්වල තිබ්බ ප්‍රශ්න නිසා KFC මැක්ඩොනල්ඩ්ස් වගේ බර්ගර් කිං වගේ තියෙන ඔෆර්ස් ඔක්කොම නැවැත්තුවා කාලයකට පස්සේ ඔෆර් එකක් සෙට් වුණ නිසා මේක මම try කරා ඇත්තටම worth 950ට මම ආයෙත් කියන්නේ ඒකයි මේක කාගෙන යනකොට අර මදි ගතියක් දැනෙනවා ඇත්තටම ඒ කියන්නේ එච්චර රහට දැනුණා ඕක ඔයාලා බලන්න ඔය චිකන් කෑල්ල කද්දිත් අර කෑල්ලක් කඩලා ගන්න හිතන එක ඔක්කොම කටේ දාන්න හිතන ඇත්තටම අර ස්පයිසි ගතියයි ක්‍රන්චි ගතියයි මේ වෙනම ලෙවල් එකක තියෙන එකේ ඔහොම තමයි කාගෙන ගියේ එතකොට වට ඉන්න කට්ටිය ගොඩාක් කට්ටිය එදා මේ ඔය මැක් එකට ආපු ගොඩාක් කට්ටිය ගත්ත ඔප මේ පැකේජ් එක තමයි ඕක ඇත්තටම ගොඩාක් කපල්ස් මෑවිලා ගත්තේ ඕක තමයි ඇත්තට වටිනවා තනියෙන් එක්කෙනෙක්ට හොඳට මැති කන්න එහෙනම් අපි කතා කර ඉන්න නැතුව කමු ඉතින් කොහොම හරි චිකන් රැප් එක නම් කාලා ඉවරයි දැන් චිකන් පීස් දෙකට තමයි ඉතුරු වෙලා තියෙන දෙකට තමයි ගේම දෙන්න තියෙන්නේ ඔම කනගාම මම තව එකක් කියනවා මම ළඟදී KFC එකෙන් කෑව කුරුණෑගල මෙලෝ රහක් නැහැ මුලින්ම කියන්නේ දැන් කොකා කෝලා පෙප්සි වේවා කිසිම කූල් නැහැ ඒ අතින් මේක අර මැෂින් එකෙන් ගන්න කොකා කෝලා වල මාර සැරක් තියෙනවා ඒ ගෑස් එක එපෙහෙමම තියෙනවා ඇත්තටම කෑමත් එක්ක යන සුපිරියර් මෙයාලා කරන මැක් එකෙන් චිකන් එකත් පට්ටමරයි මම මේක කටුත් අන්තිමේට කනවා ඔයාලට පෙනෙයි ඉතින් ඕක තමයි 950 පැකේජ් එක මැක් එකේ තියෙන දැන්ට තියෙනවද දන්නේ ඉතින් ඔයාලට මම හිතනවා ඔයාලත් ගිහලා කයි කියලා ඇත්තටම සුපිරියර් පැකේජ් එකක් වටිනවා පාඩු නැහැ එහෙනම් තව වීඩියෝ එකක් හම්බුමු එතකම් බයි